ඔයා බලන්න මං මේ කියන ගති ලක්ෂණ තියෙන්නේ ඔයාගේ පාර්ට්නර්ටද, සහෝදරයෙක්ටද, හොඳම යාළුවටද, එහෙමත් නැත්නම් අම්මා තාත්තටද, එහෙමත් නැත්නම් ඔයාගේ ඔෆිස් එකේ ඔයත් එක්ක වැඩ කරන කෙනාටද කියලා. තමන්ගේ ජීවිතේ ප්‍රශ්නයක් ගැටලුවක් ආවම ඒකේ වගකීම තමන්ට ගන්නෙ නැතුව කාට හරි පවරන කෙනෙක් ඔයා දන්න කෙනෙක් ඉන්නවද? මං දන්න එහෙම කීප දෙනෙක්ම ඉන්නවා. තමන්ගේ ජීවිතේට එන ප්‍රශ්න ගැටලු හැම දෙයකටම වගකීම තමන් නෙමෙයි වෙන කවුරු හරි නිසා තමයි මට මේ හැම දෙයක්ම සිද්ධ වුණේ කියලා හිතන අය ගොඩාක් අපි අතර ඉන්නවා. සමහර වෙලාවට අසනීපයක් ලෙඩක් දුකක් හැදුනමත් මේක මෙන්න මේ මාගේ සමීපතමයන් නිසා තමයි මට මේක සිද්ධ වුණේ කියලා කියන අය ඕන තරම් ඉන්නවා. ඒ වගේම තමන්ගේ ජීවිතේට එන ප්‍රශ්න ගැටලු කරදරකාරී තත්ත්වයන් වල වගකීම තනියම තමන්ට ගන්න බැරුව ඒක හැමෝටම දෝෂාරෝපණය කර කර ඉන්නවා නම් ඔයා දන්න කියන කෙනෙක් එයාට ඉදිරියට එන්නෙත් ඒ වගේම ප්‍රශ්න ගැටලු කරදර ටිකක් විතරයි. ඒක නිසා දන්න කෙනෙක් ආරක්ෂා කරගන්න එක ඔයාගේ වගකීමක් නිසා මේක එයාට බලන්න ෂෙයා කරන්න. ස්තුතියි..